Hi girls, කොහොමද ඉතින්? අද මේ ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ලස්සනම ලස්සන මේ දවස්වල ට්‍රෙන්ඩි ඩ්‍රෙස් ටික. ඉතින් try කරලා බලන්න මේ අදහසුත් ඔයාලට ගැලපෙනවද කියලා. ඇත්තටම කිව්වොත් cross over dresses, slip කරපු dresses, off shoulder dresses මේ දවස්වල මාරම ට්‍රෙන්ඩි. ඉතින් පොඩි try එකක් දීලා බලන්න. ඊළඟට එන ප්‍රශ්නේ මේ කොහෙන්ද ගන්න කියලා. ඔන්න ඒකට විසඳුම මම description box එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් ගිහිල්ලා check කරන්න. ඒ විතරක් නෙවෙයි මගේ channel එක subscribe කරලා තියාගන්න. අපි අලුත් වෙමු. Change වෙමු.